රයිට්. ඔබ සියලු දෙනාම ඉතාමත් සාදරයෙන් සහ ආදරෙන් පිළිගන්නවා Fxhiru YouTube නාලිකාවට දින 6කට පසු තමයි මට නැවත මේ ආකාරයට ඔබ යාවත්කාලින කරන්න සිදු වෙලා තියෙන cryptocurrency සහ ඒතුළු ප්‍රධාන වෙළඳ පොළ වෙන අපගේ BTC මාකට් එක සම්බන්ධව. කෙසේ වෙතත් මේ වෙනකොටත් මට තිබෙන කාල වේලාව අනුව මම මගේ විශ්ලේෂණය ඔබට ඉදිරිපත් කරනවා. තේරුම් ගන්න ඕන දෙයක් තමයි අපිට මාකට් එකේදී මේ බ්‍රේක් ඩවුන් වෙනකොට මේ ඩිමාන්ඩ් එකක් බ්‍රේක් ස්ට්‍රෝං ඩිමාන්ඩ් එකක් බ්‍රේක් වෙනවනේ. ඉතින් ඒ ඩිමාන්ඩ් එකේ තුල හැදෙන පැටර්න් සහ ඒ ඩිමාන්ඩ් එක තුලින් මාකට් එකේ මිල ඉහළ යාමක් සිදු වෙනවා නම් එහිදී නිර්මාණය වෙන තාක්ෂණික ආකෘති මොනවාද කියන දේ මෙතනදී මම ටිකක් වැඩියෙන් ඔයාලට තේරුම් ගන්න උත්සාහ කරනවා. කෙසේ වෙතත් මේ වෙනකොටත් කරලා තියෙනවා විශ්ලේෂණ කිහිපයක්. ඔබ දන්නවා එහි සාර්ථකත්වය කොහොමද තිබෙන්නේ කියලා. ඉතින් මම දිගින් දිගට මේ ආවත්කාලින කිරීමට උත්සාහ කරනවා. වීක්ලි chart එක තුළ ඉතාමත් පැහැදිලිව වෙනවා අපිට 2017 දී තිබූ ඩිමාන්ඩ් එක මේ වෙනකොට ඉතාමත් පැහැදිලිවම අහිමි වී පවතින බව ඉතාමත් පැහැදිලියේ මම මේ ආකාරයට දා ගන්නවා මගේ zone එක right. ඒ වගේම තමයි එතනින් පසුව අපිට මාකට් එකේ ස්ට්‍රෝං ඩිමාන්ඩ් එකක් වීක්ලි පෙන්වු කරන මේ ස්ථානයේ ඒ වගේම තමයි මේ කැන්ඩල් වල නැත්නම් වීක්ලි කැන්ඩල් ගත්තොත් එහෙම එහි ඩිමාන්ඩ් එක තමයි මේ විදිහට මෙයා මේ හෝල්ඩ් කරගෙන ඉන්නවාට පේන ඇති මම මෙතනින් වීක් තමයි ඒකට භාවිතා කරලා තියෙන්නේ කියලා. වීක්ලි chart එකට ආවට පස්සේ මේ විදිහට මම zone එක ගන්න හේතුව තමයි මොකද අපිට අර wick සහ bars බොහෝ වෙලාවට වීක්ලි chart එකේ අනිත් විදිහේ තියෙන. කෙසේ වෙතත් මේක තමයි ස්ට්‍රෝං ඩිමාන්ඩ් එක විය යුත්තේ. ඩේලි chart එකට අනුකූල. එතකොට මේ ඩිමාන්ඩ් එක අපිට අහිමි වෙලා තියෙනවා සහ මෙතනදී තේරුම් ගන්න ඕන දේ තමයි අපිට මේ monthly time period එක තුල මේ කැන්ඩල් එක ඉවර වෙන්න තව දින 10කුත් පැය 13කුත් කාලයක් තියෙනවා. ඉතින් මෙතෙන් තේරුම් ගන්න ඕන දේ තමයි මේකෙදී තාම මේ කැන්ඩල් එක අපිට bullish තත්ත්වයක ඉවර වී නැහැ කියන දේ. වීක්ලි එකට ගියත් අපිට පැහැදිලිව වෙනවා අපිට තාමත් මේක මේ bullish තත්ත්වයකට තහවුරු කරගන්න කැන්ඩල් එකකින් මේ නිමවීමක් සිදු වී නැති බව. කෙසේ වෙතත් ඩේලි chart එකට ආවට පස්සේ ඩේලි chart එකේදී මම විශ්ලේෂණ කරන්න උත්සාහ කරනවා. තේරුම් ගත යුත්තේ අවස්ථා කිහිපයකදීම අපිට මෙතනදී ඔයාලට පේනවා ඇති 2000 මේ ඕවරෝල් මාකට් එක මේකත් මම ඉතාමත් පැහැදිලිව YouTube එකේ ඔයාලට අප්ලෝඩ් කරනවාට මතක ඇති. මෙන්න මෙතනදී අපිට දෙනවා මේ bearish rectangle නැත්නම් bearish flag කියන මොඩල් එක ඉතාමත් පැහැදිලිව. එතකොට මෙතනදිත් අපිට ওই වගේ යම් කිසි pattern එකක් බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. එතකොට මේ pattern එක ගැන කතා කරොත් එහෙම එකක් අපි මේ bearish continuation එක ගැන කතා කරද්දී අපි කියනවා අපිට pattern දෙකක් හම් වෙනවා. එකක් තමයි මේ bear flag එක නැත්නම් bearish rectangle එක කියන දේ. අනිත් pattern එක ගත්තොත් එහෙම අපි මේ pattern එකට කියනවා bearish pannet එකක් නැත්නම් bearish rectangle එකක් කියලා. හැබැයි මෙතනදී තියෙන කතාව තමයි මේවා මේ ඔක්කොම bilateral model pattern. ඒ කියන්නේ මේවා ඇත්තටම ද්විපාර්ශ්වික විදහෙලීම් වෙන pattern විදියට අපි තේරුම් ගන්න ඕනේ. මොකද මේ වගේ තියෙන මේ trend line break වෙන පැත්තට අනුව තමයි මේ වගේ මේ impulsive waves නිර්මාණය වෙන්නේ කියන දේ හොඳට මතක තියාගන්න. එතකොට මේ pattern සාමාන්‍යයෙන් දෙකෙන්ම සිදුවන්නේ එක්තරා වූ දෙයක්. මෙතනදී මම පෙන්වුම් කරලා තියෙන්නේ මාකට් එකේ bearish breakdown එකක් වෙනවා නම් බොහෝ වෙලාවට next impulsive wave එක හැදෙනවා නම් මාකට් එකේ යම්කිසි තාක්ෂණික ආකෘතියක් තුල සමුච්චනය වීමක් සිදු වෙ යුතු නැත්නම් අපි කියන consolidate වෙන්න ඕනේ කියලා. මේ සමුච්චනය වීමේදී මෙයා යම්කිසි තාක්ෂණික ආකෘතියෙන් අනුගමනය කළ හැකියි. මෙතනදී අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන BTC වල අපිට මේ වෙනකොට 4 hours time period එක තුල ඉතාමත් පැහැදිලිව පෙන්වුම් කරනවා bearish triangle නැත්නම් මේ bearish bilateral model pattern එක bearish rectangle එකක් විදිහට. එතකොට මේ pattern වල තව දෙයක් තමයි මම විශේෂයෙන්ම දැකපු මේ bearish pattern එකක් නම් මේ වගේ අවස්ථාවලදී මෙන්න මේ pattern වලට උඩින් සාමාන්‍යයෙන් SMA බොහෝ වෙලාවට bearish dead threshold එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි මේ 250 50ට 60 20 ආකාරයට මේ විදිහට මාකට් එකේ නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම තමයි බොහෝ වෙලාවට අපි බැලුවොත් එහෙම ඉන්ඩිකේටර්ස් වලට ගිහිල්ලා MACD වගේ ඉන්ඩිකේටර්ස් වල බොහෝ වෙලාවට අපිට මෙන්න මේ bearish cross එකක් ලබා දෙන්න උත්සාහ කරනවා මේ pattern ක්‍රියාත්මක. එතකොට මම කලින් වීඩියෝ එකේදී ඉතාමත් ඔයාලා අන්තිම වීඩියෝ එක බලන්න. ඒකෙත් පැහැදිලිව කියනවා මේ bearish cross එක අපිට මේ ඉතාමත් විශේෂ වේවි. මොකද ඊළඟ විදහෙලීමට කලින් මම බොහෝ වෙලාවට බලාපොරොත්තු වෙනවා මෙයා cross වේවි කියන දේ. හැබැයි තේරුම් ගන්න ඕන දේ තමයි මෙයා cross වුණ පළියට ඔයාලට මේ මාකට් එකේ සේල් ඕඩර්ස් වලට යන්න හැකියාවක් නැහැ. හේතුව තමයි ඔයාලට පේනවා ඇති මේ විශේෂ වූ wicks දෙකක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. මේ wicks දෙක යා කරලා ඔයාලට ඇඳ ගන්න පුළුවන් මෙන්න මේ වගේ line එකක්. එතකොට මේ line එක ඇඳගන්නේ මොකද? මේකට අපි කියනවා ascending diagonal support එකක් කියලා නැත්නම් trend line එකක් කියලා. මෙතනදී තේරුම් ගන්න ඕන දේ තමයි මෙන්න මේ ස්ථානයේ මිදහෙලිනවා නම් පමණයි ඔබට මේ මාකට් එකේ ඊළඟ breakdown එක දක්වා
යනවා කියලා තේරුම් ගැනීමට හැකියාව දෙන. කියන්නේ මේ වගේ බ්‍රේක් අවුට් එකක් වුණොත් මේ ලෙවල් එක බ්‍රේක් අවුට් එකට ඊළඟ ලෙවල් එක දක්වා මාකට් එක වැටෙනවා. එතකොට ඊළඟ ලෙවල් එක වෙන්නේ කොපමණ ප්‍රමාණයක්ද කියන දේ තේරුම් ගත යුතුයි. ඔබලාට ඉතාමත් පැහැදිලිව මම මෙතන MACD එක අයින් කරගන්නවා. ඩේලි චාර්ට් එකට ගියාට පස්සේ මේ ඩේලි චාර්ට් එක වලට පැහැදිලිව වෙන්නේ නැති මෙන්න මේ ස්ථානයේ අපිට පැහැදිලිව වික් එකක් ලබා දීලා තියෙනවා. මේ වික් එක තමයි ඊළඟ ඩිමාන්ඩ් එක විදිහට අපිට මෙතනදී බලා ගන්න හැකියාව තියෙනවා. එතකොට මේ පැටර්න් එකෙන් කියන දේ ඇත්තටම මෙතනදී සනාථ වෙනවා නම් තේරුම් ගන්න ඕන දේ තමයි 4 hours time period එක තුල මේ පැටර්න් එකේ ඊළඟ ලෙග් මේ හෝල් එක නැත්නම් මේ ලෙග් එක විදිහට පෙන්වන්නේ මේ අක්ෂය ඒ වගේ විඳ හෙලීමක් තමයි මේ පැත්තට සාමාන්‍යයෙන් වෙන්නේ. එතකොට ඔයාලට පේන ඇති ඉතාමත් පැහැදිලිවම සාමාන්‍යයෙන් සමානුපාතික දෙයක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. මේ උඩ ලෙවල් එකත් එක්ක තමයි සාමාන්‍යයෙන් ගන්න ඕන. මෙන්න මේ වගේ පරාසයක්. එතකොට පැහැදිලිව පේන ඇති මෙන්න මේක සමාන වෙන බව. එතකොට ඔය විදිහට තමයි මේ bearish මොඩල් එකේ පැටර්න් එක සාමාන්‍යයෙන් අපි මෙතනදී කන්ෆර්ම් කරන. හැබැයි තේරුම් ගන්න ඕන දෙයක් තමයි මේක වෙයියයි කියා වෙන්න කලින් අපි ප්‍රෙඩික්ට් කරන්නේ නැහැ. මේ වගේ කන්ෆර්මේෂන් එකක් දෙන්න. ඉතින් කන්ෆර්මේෂන් එකක් නැතුව අපිට කිසිසේත්ම හැකියාවක් නැහැ මාකට් එකේ මේ බ්‍රේක් ඩවුන් එක යයි කියන. මේ වගේ අවස්ථාවලදී තේරුම් ගන්න ඕනේ අර කරෙක්ටිව් වේව් එකක් ඉවර වෙන ස්ථානයන් අපිට වෙළඳපොළ සමුච්චනය වීමක් බලා ගන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවේදී ඔයාලට පුළුවන් වෙන්න ඕන මෙන්න මේ බෝලිංග බෑන්ඩ් එකේ සහාය ලබා ගන්න. මෙන්න මේකට කියනවා අපි බෝලිංග බෑන්ඩ් සයිලන්ට් කරනවා කියලා. ඔයාලට පේන්නේ නැති මේ බෝලිංග බෑන්ඩ් එක ටයි වෙලා තියෙන මේ අවස්ථාවේදී නේ එක ළඟට තියෙන. එතකොට මේ බෝලිංග බෑන්ඩ් එකේදී තේරුම් ගන්න ඕන දේ තමයි මේකෙදි කියනවා ඔයාලට ඉම්පල්සිව් බ්‍රේක් ඩවුන් එකක් මාකට් එකේ එන්න පුළුවන් කියලා. ඉම්පල්සිව් බ්‍රේක් අවුට් එකක් මේකෙදි එන්න පුළුවන් කියලා. එතකොට ඉම්පල්සිව් බ්‍රේක් අවුට් එකක් මාකට් එකේ එන්න කලින් බොහෝ වෙලාවට බෝලිංග බෑන්ඩ් එක මේ විදිහට ටයි වෙලා තියෙනවා. එතකොට මේකේ හැටියට ඔයාලට පැහැදිලිව පේන්න ඇති ඊළඟ ඩිමාන්ඩ් එක ලෝවර් බෑන්ඩ් එක විදිහට බෝලිංග බෑන්ඩ් එකේ සජෙස්ට් කරලා තියෙනවා. එතකොට අතරමැද තමයි මේ අපි ඉන්නේ. අතරමැද කලාපයක තමයි අපි ඉන්නේ. හරිද? ඉතින් මේක උනොත් පමණයි ඊළඟ බ්‍රේක් අවුට් එක වෙන්නේ කියලා හොඳට මතක ඔබ තියාගත යුතුමයි. රයිට්? ඉතින් ඒක ඔයාලා තේරුම් ගන්න ඕන. මේක වෙනවා නම් ඊට පස්සේ සාමාන්‍යයෙන් අපිට තවත් 10%ක වගේ බිඳ හැලීමක් අනිවාර්යයෙන්ම නියත වශයෙන්ම බලාපොරොත්තු විය හැකි. 10%කට වඩා 11%ක වගේ ප්‍රමාණයක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් මෙයාකට එක වැටේ කියන දේ. මම හිතලා ඒ පැහැදිලි ඇති කියලා මම මෙතනින් එහාට තේරුම් ගන්න හදන්නේ නැහැ. ඊට පස්සේ මම අතිරේක සහාය ලබා ගන්න USDT ඩොමිනන්ස් තුලින් මේකට ගියාට පස්සේ මේකෙත් පේන ඇති ඉතාමත් පැහැදිලිව බෝලිංග බෑන්ඩ් එක ටයි වෙලා තියෙන. ඉතින් මේක මේ වෙනකොට උඩ අතර බ්‍රේක් අවුට් එකක් දෙලා මෙතනින් තේරුම් ගන්න ඕන දේ තමයි මෙතනදී අපිට කලින් මෙහෙම සිදුවීමක් වෙලා තියෙනවා. මාකට් එකේ මෙන්න මේක කලින්ම බ්‍රේක් අවුට් වෙලා තියෙනවා. ඒතර මේකෙන් ඇත්තටම අපිට මේ ඉන්ඩෙක්ස් එක නිසා මහලුක ඇනලයිස් එකක් කරන්න හැකියාවක් නැහැ. ඒක ඔබ තේරුම් ගත යුතුයි. මෙතනදී පැහැදිලිව වෙනවා මේකේ හැටියට මේකෙදි වෙන්න ඕන දෙයක් තමයි මේ විදිහට මාකට් එක යන්න ඕනේ. එහෙම දෙයක් වෙනවා නම් අනිවාර්යයෙන්ම අර BTC වල bearish breakout එක නියත වශයෙන්ම සිදුවෙන එක ගැන ඔබ අවධානයෙන් සිටිය යුතුමයි. මාකට් එක බුලිෂ් වෙනවා නම් මේ ස්ථානයේ පල්ලෙහාට කඩාන වැටෙන්න ඕන. රයිට්? එකත් මතක තියාගන්න. ඊට අමතරව අපි පුළුවන් නම් total market cap එකකට යමු. මොකද මේ වෙලාවේදී අපිට ආයෙ බලන්න වෙලාවක් නැති නිසා මෙතනදී ඔයාලට පේනවා ඇති total market cap එකට ආවට පස්සේ මේ market එකේ මේ වෙනකොට මේ line එක break වී පවතිනවා. මෙතනදී signal එකක් දෙනවා වගේ දෙයක් පේනවා ඇති ඔයාලට. මාකට් එක ඊළඟ බ්‍රේක් අවුට් එකට තමයි මේ මූව් වෙන්නේ කියලා. හැබැයි BTC වල බ්‍රේක් ඩවුන් එක වෙනකම් අනිවාර්යයෙන්ම බලාගෙන ඉන්න. මොකද මේකෙන් අපිට තහවුරු කිරීමක් නියත වශයෙන් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අත් වශයෙන්ම මොකද අපි BTC මාකට් එක තමයි හැම වෙලාවම භාවිතා කරන්නේ අපේ එන්ට්‍රීස් සඳහා. හරිද? ඒකත් මතක තියාගන්න. රයිට්. මම හිතනවා මේ ප්‍රමාණවත් වෙයි කියලා. ඉතින් ඊට පස්සේ මාකට් එක වැටෙන්න තියෙන පරාසය ගැන මම කතා කරන්න අවශ්‍ය නැහැ. මොකද ඒ ගැන මම තේරුම් කරලා තියෙන්නේ. ඉතින් ඒක තේරුමක්ම නැති දෙයක් හින්දා මම හිතනවා මෙතනින් මේක ප්‍රමාණවත් කියන දේ. ඊට අමතරව මම උත්සාහ කරනවා පොඩක් අතිරේක තහවුරු කිරීම සඳහා ඔබලා එක්ක යන. සාමාන්‍යයෙන් ඔයාලට පුළුවන් මේ සාමාන්‍යයෙන් කැමති නෑ මේවා ගැන කතා කරන්න. ඔයාලා පෞද්ගලිකව දන්නවා හේතුව මොකක්ද කියලා. මොකද ගොඩක් අය මේවට යොමු වුණාට පස්සේ මේවා ගැනම තමයි ඊට පස්සේ අවධානය යොමු කරන්නේ. ඉතින් මේවා අර ටික ඉගෙනගෙන තමයි මේ ටික අවශ්‍ය කරන්නේ. මේ වෙනකොට ඔයාලට පේනවා ඇති මේ අපිට පැහැදිලිවම ගත්තොත් එහෙම රෙන්කෝ chart එකේ weekly chart එක ගත්තොත් එහෙම ඉතාමත් පැහැදිලිව මේකෙදි අපිට bearish තත්ත්වය තහවුරු කරලා තියෙනවා. කියන්නේ අපිට longin තත්ත්වයක් මේකෙදි නැහැ. ඉතින් මෙතනදී ඔයාලට පේනවා red candle polymer තියෙනවා. මේකත් දැන් red විදිහට තමයි මෙතෙන් close වෙන්න උත්සාහ කරන්නේ. ඉතින් මෙතනදී ඔයාලා තේරුම් ගන්න ඕනේ තමයි ඔයාලට තාමත් මේකේ මේ
හැකියාවක් නැහැ මාකට් එකේ ලොන්ගින් සිටුේෂන්. මොකද මේ වෙනකොට තේරුම් ගන්න ඕනේ. ඒ වගේම තමයි වීක්ලි chart එකේ ගියාට පස්සේ මම point and figure එක පාවිච්චි කරනවා. point and figure එකකට ගියත් ඔයාලට පැහැදිලිව වෙනවා. ඉතින් මේකෙදි තමයි red තත්ත්වයක් මේ තියෙනවා. daily time period ගියත් ඒකෙත් ඉතාමත් පැහැදිලිව red තත්ත්වයක් පැහැදිලිව තියෙනවා. right. ඒ 4 hours ගියත් redම තමයි. right. මේ විදිහට පැහැදිලිව වෙනවා. අපිට bullish condition එක මාකට් එකේ නැහැ. right. 1 hour time period එකත් මේ වෙද්දී ඒ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මම හිතනවා පැහැදිලියි කියලා. කාගේ වගේකට ගියත් කාගේ එකේ අපිට මේ 4 hours වල bullish තත්ත්වයක් තියෙනවා. මේකෙන් අර තේරෙනවද මේ ටෙම්පලි තමයි මේක පෙන්වන්නේ. ඒතකොට daily time period එකේ තාමත් පැහැදිලි bearish තත්ත්වයක් පෙන්වනවා. weekly chart එකේ පැහැදිලිවම bearish තත්ත්වයක් මේ කාගේ chart එකට අනුකූලව පෙන්වුම් කරනවා. ඉතින් ඒ ටික ඔයාලා තේරුම් ගන්න ඕන. ඒ වගේම තමයි මෙතනදී one day chart එක තමයි මේ Renko එකේ තියෙන්නේ. ඒ වගේම තමයි 4 hours chart එකේ Renko chart එක මේ තියෙන්නේ. ඒ වගේම තමයි කාගේ එකේ අපිට bullish තත්ත්වයක් ටෙම්පලි තියෙනවා. මේකෙන් කියන්නේ ඔයාලට තාමත් අර breakout එක confirm වෙලා නැහැ කියන දේ. කියන්නේ ෂෝට් ඕඩර්ස් වලට යන්න බෑ කියන දේ තමයි මේකෙන් කියන්නේ. තේරුම් ගන්න. මොකද අතර බ්‍රේක්අවුට් එක වුණාම තමයි බෝලවට ඊළඟ ලෝ එක හදන්නේ. මොකද තාමත් මේ chart එකේ අපිට ටිකක් අර මෙතනදී ටිකක් high තත්ත්වයක් තියෙන. ඒ හින්දා පොඩි bullish තත්ත්වයක් පෙන්වන්න කරලා තියෙනවා. කෙසේ වෙතත් one day chart එකේ bearish තත්ත්වයක් තමයි තවත් පැහැදිලි. මේ ටික තේරුම් ගත්තාම මම හිතනවා ඔයාලට අමුතුවෙන් මේ කියන අවශ්‍ය ඔයාලගේ trading view එකේ මේක බලන්න හැකියාවක් නැහැ. මේකේ මම හිතන්නේ ඔයාලා package එකක් ගන්න ඕන. right. ඉතින් මෙතනින් මගේ අප්ඩේට් එක නවත්තනවා. අපි අලුත් අප්ඩේට් එකක නැවත හම්බෙමු. thank you.